One of the sexiest men's fragrance එකක් කියලා නම දිනාගත්තු YSL La Nuit de L'Homme. හැමෝම ආස date night. ඒ කියන්නේ ඒ ස්මෙල් එක අපි ගාව එද්දි ලේඩිස් රියැක්ෂන් ගොඩාක් වැඩි. හැබැයි ඒකේ longevity price එකත් එක්ක not worth. ඒකට ගොඩාක් කට්ටිය හැම වෙලේම ඉන්ස්පයර්ඩ් වර්ෂන් එකක් කාලා තිනවා. දැන් ඇවිල්ලා තියෙනවා Riffs Fareed. Cardamom, pepper, lavender, bergamot, tonka bean එක්ක YSL La Nuit de L'Homme. ඒකේ 95% වගේ එක්සැක්ට් ස්මෙල් එක තියෙන කාඩමම් නෝට් එක මාර ඩොමිනන්ට්. කාඩමම් කියන්නේ ඔයගොල්ලෝ හැමෝම දන්නවා මූඩ් අප්ලිෆ්ටිං නෝට් එකක්. At 6 hours longevity තියෙනවා. ඩේට් නයිට් ෆ්‍රේග්‍රන්ස් එක ඊව්නිං වෙයා කරන්න, ඊව්නිං වෙයා කරලා බලන්න මේ ස්මෙල් එක ස්කින් එකේ තියෙද්දි, ඒ කියන්නේ මේක අපේ ස්කින් එකේම තියෙන්න ඕන වගේ ස්මෙල් එකක් තියෙනවා. වෙරි සෙක්සි ඩේට් නයිට් එකට ඊව්නිං ෆන්ක්ෂන් වලට සෙක්සි ස්වීට් ෆ්‍රේග්‍රන්ස් එකක් අනිවාර්යෙන් try කරලා බලන්න අපේ වැල්ලවත්ත ග්‍රෑන්ඩ් පා ස්ටෝර් එකට ඇවිල්ලා.